හලෝ කොහොමද යාළුවනේ? ඉතින් අද මං ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ෆ්‍රී ඉමෝට් ගන්නෙ කොහොමද කියලා. ෆ්‍රී ෆයර් ගේම් එකේ ෆ්‍රී ඉමෝට් ගොඩක් අපිට ගන්න පුළුවන්. ඒත් සමහරු ඒක ගැන දන්නේ නෑ. ඒකෙන් තමයි මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එකේ වැරදි තියෙනවා නම් ඒවා කමෙන්ට් කරන්න. ඉතින් අපි බලමු පළවෙනි ක්‍රමය මොකද්ද කියලා. ඔයාලට කාෆ්ලෑන්ඩ් එක ගියාට පස්සේ ඔයාලා කාෆ්ටර්ලෑන්ඩ් ප්‍රොෆයිල් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ රෑන්ක් වර්ග තියෙනවා. මේ රෑන්ක් වලින් ඔයාලට ටෝකන් ගන්න පුළුවන්, කොයින්ස් ගන්න පුළුවන්, ඒ වගේ ගොඩක් දේවල් ගන්න පුළුවන්. මෙන්න මේ රෑන්ක් වලින් මාස්ටර් ක්‍රාෆ්ට් 3 ගැහුවාම ඔයාලට ගන්න පුළුවන් මෙන්න මේ ලස්සනම ලස්සන ඉමෝට් එක. මේ ඉමෝට් එක ලස්සනට ඩිසයින් කරලා තියෙන අමුතුම විදිහේ ඉමෝට් එකක් විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට ගන්න නම් මේ ක්‍රාෆ්ට්ලෑන්ඩ් මැච් ප්ලේ කරලා ඉවර වෙලා ඔයා මාස්ටර් ක්‍රාෆ්ට් 3 ගහන් 3 ගැහුවට පස්සේ තමයි ඔයාලට මෙන්න මේ ලස්සනම ලස්සන ඉමෝට් එක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි ඊළඟට බලමු ඊළඟ ක්‍රමය මොකද්ද කියලා. ඊළඟ ක්‍රමේ තමා ඔයාලා ඔයාලගේ ලක් රෝයල් වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ගෝල්ඩ් රෝයල් කියලා එකක් බලා ගන්න පුළුවන්. මේ ගෝල්ඩ් රෝයල් එකෙත් ඔයාලට ඉමෝට් දෙකක් ගන්න පුළුවන්. මේ ඉමෝට් එකක් තමයි නමස්තේ ඉමෝට් එක. අනිත් ඉමෝට් එක ඔළුව කරකවන ඉමෝට් එක. මේ ඉමෝට් දෙක ගන්න ඕන නම් ඔයාලා මැච් ප්ලේ කරලා ඔයාලා ගෝල්ඩ් කොයින්ස් එකතු කරගෙන ඉවර වෙලා ඒවා මෙතන මේ ලක් රෝයල් එක ස්පින් කරලා තමයි මේ ඉමෝට් දෙක ගන්න ඕනේ. මේ ඉමෝට් දෙක ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. මේ ඉමෝට් ගන්න ඔයාලටත් පුළුවන්. මං නම් මේ ඉමෝට් දෙකම දැනට අරන් තියෙන්නේ. අපි බලමු තුන්වෙනි ක්‍රමය මොකද්ද කියලා. ඔයාලගේ ස්ටෝර් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යටින්ම මේ කලෙක්ෂන් වෙපන් ප්‍රෙස්ට් අයිටම් එකට යටින් ඔයාලට බලා ගන්න පුළුවන් රෙඩීම් කියලා එකක්. මෙන්න මේ රිඩීම් කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මැජික් කියුබ් වගේ තවත් ටෝකන් වර්ග තියෙනවා. මේ ටෝකන් වලින් අන්තිමට තියෙන රත්රන් පාට කොයින් එකක් ඇතුලේ තියෙන මනුස්සයෙක්ගේ රූපයක් තියෙන මෙන්න මේ බඩි ටෝකන් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ බඩි ටෝකන් 89ක් දීලා ඔයාලට මෙන්න මේ ලස්සනම ලස්සන ඉමෝට් එක ගන්න පුළුවන්. ඒ වගේම බඩි ටෝකන් 29ක් දීලා දවස් 30කට මෙන්න මේ ඉමෝට් එක ගන්න පුළුවන්. මේ ඉමෝට් එක ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. මේ ඉමෝට් එක ගන්න තව මට ටිකයි ටෝකන් මදි. ඉතින් මා ළඟදිම මේක ගන්නවා. මේක ගන්න මේ ටෝකන් එකතු කරන්න නම් යාළුවොත් එක්කලා මැච් ප්ලේ කරන්න ඕනේ. අපි දැන් බලමු තුන්වෙනි ක්‍රමය මොකද්ද කියලා. ඔයාලා ගේම් එක ඔයාලට බලා ගන්න පුළුවන් ඇචීව්මන්ට් කියලා එකක්. ඇචීව්මන්ට් එකට ගියාට පස්සේ ඔයාලට ඔයාලගේ ඇචීව්මන්ට් එකේ පොයින්ට් කීයක් ඔයා දැනට ගහලා තියෙනවද කියලා පේනවා. මේ ඇචීව්මන්ට් එකේ පොයින්ට් 8000 ගැහුවට පස්සේ මෙන්න මේ ලස්සනම ලස්සන ඉමෝට් එක ඔයාලට බලා ගන්න පුළුවන්. මේ ඉමෝට් එක ගන්න නම් ඔයා පොයින්ට් 8000ක් ගැහුවොත් තමයි ඔයාලට මේ ඉමෝට් එක ගන්න පුළුවන් වෙන්නේ. මේ ඉමෝට් එක නම් ලස්සනම ලස්සන ඩිසයින් වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි අද මං ගෙනාව මේ වීඩියෝ එක ඉවර වෙන්නේ. මේ වීඩියෝ එකේ වැරදි තියෙනවා නම් ඔයා ඒවා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් 500ට තව චුට්ටයි මදි. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා ඉවර වෙලා ඔයාලා බෙල් අයිකන් කරලා සපෝට් එකක් දෙන්න. එහෙනම් බායි යාළුවනේ.